ඔයාලා සියලුම දෙනාටම V7 කේක් ඇකඩමිය ගැන පොඩි අප්ඩේට් එකක් දෙන්න තමයි මම මේ චූටි වීඩියෝ එක කරේ. ඉතින් ගොඩාක් දෙනෙක් අහනවා කේක් ක්ලාස් එක දැන් මේක කවදද පටන් ගන්නෙ කොහොමද මේක තියන්නේ. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ දකින්න ඇති පහුගිය දවස්වල මම YouTube එකේ පෝල් එකක් දාලා මම ඇහුවා කේක් ක්ලාස් එක අපි ෆිසිකල් විදියටද නැත්නම් ඔන්ලයින් විදියටද තියනවට කැමති කියලා. ඉතින් 72කට වඩා වැඩි පිරිසක් කියලා තිබුණේ ඔන්ලයින් තියන්න කියලා. ඉතුරු 128යි ගාන කියලා තිබුණේ ෆිසිකල් ක්ලාස් එකක් නම් හොඳයි යාලට. ඒ වෙලේ ඇවිල්ලා ප්‍රැක්ටිකල් කරලා ඒ කරන දිහා බලන් ඉඳලා ඉගෙන ගන්න පහසුයි කියලා. ඉතින් මටත් තේරෙනවා මොකද ෆිසිකල් සමහරුන්ට එන්න අපහසුයි. දුර ප්‍රශ්න නිසා සමහරුන්ගේ මේ රටින් පිට ඉන්න නිසා ඉතින් ඔන්න ඔය හේතු නිසා මම හිතුවා ෆිසිකල් ක්ලාස් එකක් වගේම ඔන්ලයින් ක්ලාස් එකක් පවත්වනවා කියන ඉතින් ඇත්තටම මම රෙඩි වුණේ ෆිසිකල් ක්ලාස් එකකට. ඉතින් මම ඒ සඳහා අවශ්‍ය ඒප්‍රන් ඊට පස්සේ උපකරණ ඒ හැමදේම ලෑස්ති කරා. ප්ලේස් එකක් ඉඳන් මම ලෑස්ති කරලා අරේන්ජ් කරගෙන තිබුණේ. නමුත් ගොඩක් දෙනෙක් ඉල්ලීම අරක වුණු නිසා මම හිතුවා ඔන්ලයින් ක්ලාස් එක මුලින්ම පටන් අරගෙන ඊට පස්සේ ෆිසිකල් ක්ලාස් එක පටන් ගන්නවා කියලා. ඉතින් මම ඊට කලින් චුට්ටක් මේ විදිහට රෙඩි වුණා කොහොමද ක්ලාස් එක කරන්නේ කියලා. ඉතින් මම ඊට කලින් Zoom වලින් මේ විදිහේ ක්ලාසස් පවත්වලා තිබුණේ නැහැ. ඉතින් ඒක නිසා මම කැමරා එකක් මේ විදිහට මගේ ෆෝන් එක සෙට් කරලා මේ විදිහට මම වීඩියෝ එකක් කරා කොහොමද මම ළමයින්ට එතකොට උගන්වන්න ඕනේ කියලා. මොකද මට තවත් එක ක්ලාස් එකක් විතරක් මෙන්න බෑ මේක. මොකද මට ඕනේ හැමදේම මම කරන හැමදේම ඕගොල්ලෝ ගෙදර ප්‍රැක්ටිකල් විදියට කරන්න. එක්ක මාත් එක්ක කරන්න නැත්නම් ගෙදර මම ඉගෙනුවට පස්සේ කරන විදියට තමයි අතට මම මේ ක්ලාස් එක කරනවා කියලා හිතුවේ. මොකද ගොඩාක් ඔන්ලයින් ක්ලාසස් වුණාම ඒ වෙලේ උගන්වනවා. ඉතින් අහගෙන ඉන්නවා. ඊට පස්සේ ඒක ප්‍රැක්ටිකල් කිරිල්ලක්වත් ආයි බලාගෙන ඉඳිල්ලක්වත් ආයි හදන්නේ නැහැ. අනිත් විශේෂම දේ මේ ක්ලාස් එක මාස ගාණක් ඇදෙන්නේ නැහැ. මොකද මට ඕනේ ඉක්මනට ඔයාලට මේ ක්ලාස් එක ඉවර කරන්න. මොකද අප්‍රේල් අවුරුද්දට ඕගොල්ලෝගේ ගෙදර කේක් එක මම කැමතියි ඕගොල්ලෝගේ මතින් හදලා ඕගොල්ලෝගේ මතින් ඩෙකොරේට් කරලා නිවසේ පිළිගන්වනවා නම්. ඉතින් ඒකට තමයි මම මේ ක්ලාස් එක මේ විදිහට ඉක්මනට කරන්න කියලා හිතුවේ ඔයාලට. ඉතින් මම මේකෙදි මොනවද කරන්න කියලා ක්ලාස් එකේ කන්ටෙන්ට් එක මම ඔයගොල්ලන්ට කියන්නම් මොනවද මම මේ කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. ඇත්තටම මගේ මූලිකම බලාපොරොත්තුව තමයි කේක් ගැන කිසිම දෙයක් නොදන්න කෙනෙක්ට කේක් හදලා ඊට පස්සේ ඒක ලස්සනට ඩෙකොරේට් කරලා ඒක ෆොන්ඩන්ට් කවර් කරන්න පුළුවන් තත්ත්වයට අරගෙන ඕගොල්ලන්ට සාමාන්‍ය බිස්නස් එකක් ස්ටාර්ට් කරලා කරගෙන යන්න මූලික දැනුම ලබා දෙන එක තමයි අතරම මගේ මේ කේක් ක්ලාස් එකේ අරමුණ. කේක් සම්බන්ධයෙන් ගොඩක් අයට තියෙන ගැටලුව තමයි යාලට මූලික දැනීමක් නැතිකම. ඇත්තටම අපිට හොඳ මූලික දැනීමක් තියෙනවා නම් මේ කේක් සම්බන්ධව ඊට පස්සේ ඕනම කේක් එකක පින්තූරයක් හරි රෙසිපි එකක් හරි දැක්ක ගමන් අපිට ඒක හදන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් අන්න ඒ තත්ත්වෙට මට ඕගොල්ලෝ ගේන්න ඕනේ. ඒ කියන්නේ ඕන පින්තූරයක් දැක්කහම ඔයාලට ඒ කේක් එක හදාගෙන යන්න පුළුවන් තත්ත්වයට ඒ අවශ්‍ය මූලික දැනුම ලබා දෙන එක තමයි මගේ එකම අරමුණ. මොකද ඊට පස්සේ ඔයාලට ඔයාලගේ බිස්නස් එකක් විදියට හරිය නැත්නම් ගෙදර පොඩි අය ඉන්නවා නම් පොඩි අයට බර්ත්ඩේ කේක්ස් ඕගොල්ලෝගේ මතින් හදලා දෙන්න පුළුවන් තත්ත්වයට ගේන එක. මොකද අද කාලේ බර්ත්ඩේ කේක් එකක් කියන්නේ ලොකු ගාණක් වියදම් කරන්න ඕන දෙයක්. ඉතින් ඒක අපිට ගෙදර ලස්සනට පිරිසිදුව හදාගන්න පුළුවන් නම් මම හිතනවා ක්ලාස් එක වෙනුවෙන් යම් කිසි මුදලක් වැය කරත් මම හිතනවා ඒක ඕගොල්ලන්ට එක බර්ත්ඩේ කේක් එකකින් යන වියදමක් වගේ වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේක හැමෝටම මම හිතනවා හොඳ ආයෝජනයක් වෙයි කියලා බිස්නස් එකක් පටන් ගන්න ඉන්න කෙනෙක්ට වගේම ගෙදර ආසාවට කේක් හදාගෙන කන්න කැමති බබාලට කේක් හදලා දෙන්න කැමති ඕන කෙනෙක්ට පුළුවන් ක්ලාස් එකට ජොයින් වෙන්න. අනිත් දේ එඩිබල් ෆොන්ඩන්ට් ෆිගර්ස් කියන එක සාමාන්‍යයෙන් වෙනමම ක්ලාස් එකක් විදිහට තමයි හැමෝම කරන්නේ. මොකද එකම ක්ලාස් එකට ඔය ඔක්කොම දේවල් ඇතුළත් කරන්නේ නැහැ ගොඩක් අය. නමුත් මට ඔයාලට මූලික දැනුම ඔක්කොම දෙනවා කිව්වහම ඔයගොල්ලන්ට බිස්නස් එකක් කරගෙන යනකොට අනිවාර්යෙන් ෆිගර්ස් තියෙන කේක් එනවා. ඉතින් මම කැමති ඔයාලත් එක්ක මගේ ෆොන්ඩන්ට් ෆිගර් හදාගන්න රෙසිපි එක ෂෙයා කරලා ඊට පස්සේ ඔයගොල්ලොත් එක්ක ෆොන්ඩන්ට් ෆිගර්ස් හදන්නේ කොහොමද කියලා ඒ ෆිගර් එකක් හදන ආකාරයත් ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න. මොකද එතකොට මම හිතනවා ඔයාලට සම්පූර්ණ මූලික දැනුම ලැබුණාම මම හිතනවා අනිත් දේවල් ඔයගොල්ලන්ට ටිකින් ටික ඉගෙනගෙන ඉස්සරහට යන්න පුළුවන් වේවි කියලා.
හෙට ඒ කියන්නේ ඉරිදා හවස මම මේ පාඨමාලාවේ මොනවද කන්ටෙන්ට් එක මොනවද කරන්න කියලා දේවල් හඳුන්වා දීම වගේම අවශ්‍ය උපකරණ මොනවද කියලා හඳුන්වා දීමේ පන්තියක් පැවැත්වෙනවා. ඉතින් ඕන කෙනෙක්ට ඒකට සහභාගී වෙන්න පුළුවන්. මම මේකේ පහලින් WhatsApp link එක සඳහන් කරන්නම්. ඒ link එක ඔස්සේ ඔයගොල්ලෝ join වෙන්න පුළුවන්. ඒක join වුණාට පස්සේ මම ඒකෙදි Zoom link එක ලබා දෙන්නම් හෙට class එකට අවශ්‍ය. ඊට පස්සේ ඔයාලට තීරණය කරන්න පුළුවන් ඕගොල්ලෝ හෙට class එකෙන් පස්සේ දිගටම මේ course එක කරනවද? මොකද කරන්න කියලා. මොකද ලොකු කාලයක් යන්නේ අවුරුද්දට කලින් මම මේ ක්ලාස් එක කරලා ඉවර කරනවා. ඉතින් ඒක නිසා කැමති කෙනෙක්ට හෙට සම්බන්ධ වෙන්න පුළුවන්.